පලාසමා මැතිවරණය අපි ලෑස්ති වෙලා ඉන්නේ අපිට ගැලවුනේ අවුරුදු තුනෙන් අවුරුදු එකහමාරෙන් ආණ්ඩුවට ගෙදර යන්න අපි පලාසමා මැතිවරණයෙන් කටයුතු කරනවා කියලා අපි කියනවා ආණ්ඩුව පිහිටවල මාස 16යි මාස 60ක ආණ්ඩුවෙන් මාස 16ක් ගිහිල්ලා ඉවරයි අපි බලමු මේ මාස 16ට महालोकुवट पुंबग नापु गोटाबे राजपक्षत महिंद राजपक्षत पोट्टु एकांडाय मत पुनाद कल्लती इनके चंदेड किव्वे अभी बैंक हुरुवालनो चंदेड किव्वे अब पास्क्युरिदा प्रहार को आलनो चंदेड किव्वे मे रटट एक नीतिया एक रटक एक नीतिया केल इधा जनता इधाट वेडिय हुदा अनागत अभी हदन वी फिटराटट अपे दीप गलिकुण अद मुखद मास दास विला जनतावट जीवत्न बेरे विधियट बड़मील नगल पालने करगाट बड़मील नगल जनतावट जीवत्मे वरम नैतिकीनों रखी रक्षा लक्ष पहाल नैतिकीनों रटे आर्थिक विनाश विला नायके वन बै मुंगर कांकर आंडुए इसल करे मे रटे कोविड वसंगते अति मुंगे लोको एंटीजन वलिंग कांकर बड़ूमिल अड़कर वकीला බඩුමිල අඩු කරන්න නැතුව මුට උදව් කරපු සම්මන්ත්‍රණ තිබ්බ රැස්වීම් තිබ්බ සල්ලි දුන්න මේකේ ව්‍යාපාරින්ට සහන දුන්නා සීනි වලට සීනි ගණ දෙනුව තමයි මහ බැංකු ගණ දෙනුව වගේ දහ ගුණයක් හොරගම් කරලා තියෙනවා රුපියල් 50ට අපි තිබ්බ බද්ද 125ට අයින් කරා सीन मिल अड़ूनाट बिलियन दुला सीन मिल इतने बद्ध साकुट मेघतम उंगे मेघ हो रहा रजे देपली गुणा मे सरत फोनसेका मैं तुम्हारे बोम्ब गहमुदा मूलास्ता युद्ध दिन पुहमदा मूलास्ता ज्ञान विका मे आंडल पलवेनी दवसे पलवेनी मासे हमुदा मूलास्ता अल्लबू अक्र तुना क्विकेद नगन हिरे पागेला नगन हिरे विकाई बट हिरे विकाई बट हिरे विका मेमा मुंगड़े इकर्राटकनीति अकेलावा जनाधिपति बतकना कोमिसम मुखद कोमिसम देशपाल पल कोमिसम रटे देशपालन नायक देशपालन पाक्षिक प्रधानिया भूम दूषित तुंदने कोमिस एक पोलिस सिरप पोलिस पोहट्टुए पक्ष मूलास्थानी हितिये अनि विनिसुरुआगन मंकियाई जनाधिपति नीतिज्ञरु मंगे कियन्ने अन्ने पत्कल्ला मुनाद किव्वे मे रटे होरगां करपु निदहास करगेन यनवा नुरोच्चोले गणधनुवे डोलबिलियन विसियातरा दसम पहाक होरकांकर बेका निदहास कल्ला पैमिनिली दापे काट नडुदान कोहित्तियेन्नी इसर जनाधिपति कमिशन तिब्बा होरकांकर पुंड वेरदी उंड दनु वंदुन्नी मे कमिशन मुनाद करन्नी होरकांकर बेका निदहास कल्ला पैमिनिली दापे काई परीक्षा कर बेकर मेवा करनो मोदर लमा एकोलोस देने उस्सला मेरुवा मरपुएगा निदहास करना खाऊं द में के दम में बेबी नहीं ल नाविका हमुदावे हमुदापति दाह ही डबू एक लम्हा ये कलोस देना मरपु इतिह नाविका हमुदावे नहीं ल दारी में किए ना मरपुएगा निदहास करना साकी दुन्ने का ही परीक्षा कर बिगड़ाई नाडू दानो में के दम में क्या किले दीन दो में वके नाडू असुगा ना महाने लोगे को
මේකද නීතිය මුං ආව විතරයි හොරු ටික නිදහස් කරන්න පටන් ගත්තා ගෝඨාභය රාජපක්ෂට නඩු කීපයක් තිබ්බා පළවෙනි සති දෙකේ ජනාධිපතිගේ මුක්තිය අරන් නඩු වලින් නිදහස් කරා මහින්දානන්ද අලුත්ගමගේට හොරගම් චෝදනා තිබ්බා යාව නිදහස් කරා ජොන්සන් ෆර්නැන්ඩෝ නඩු ගොඩයි යාව නිදහස් කරා ඇමතිවරු කීප දෙනෙක් කිරියා මිනීම රූපයත් ඒ වගේ නිදහස් කරා මෙන්න පළවෙනි මාස 16 කරපු දේවල් ජනතාව ඡන්ද දුන්නේ මං හොරු නිදහස් කරනද ජනතාව ඡන්ද දුන්නේ මිනීම රූප නිදහස් කරනද ජනතාව ඡන්ද දුන්නේ බඩු මිල මුන්ට හොරගම් කළා සීනි වලින් හොරගම් කරන අද මේක තමයි ජනාධිපති විශේෂ කොමිසම ජනාධිපති කොමිසම පත් කරනවා යාට ඕන දේවල් කරනවා පාස්කු ඉරිදා මොම්මේ පැතිකඩ දෙකක් එකක් තමයි මේක කුමන්ත්‍රණය කළා මේකට මුදල් දීලා මේකට ආයුධ දීලා මිනී මරපු අය අනිත් අය තමයි තොරතුරු තියෙද්දි මේක වහං කරගෙන බෝම්බේ පුපුරන්න අරපු අය බෝම්බේ පුපුරන්න අපෝ අය විතරයි නඩු දාලා තියෙන්නේ මහා මොළ කරුට නඩු නෑ සල්ලි වියදම් කරපන් කාට නඩු නෑ ආයුධ දුන්නේ කාට නඩු නෑ කිව්වා නේද මේ රටේ ඉන්න හොඳම රහස් පරීක්ෂක කාණ්ඩායම ඉන්නේ හොඳම රහස් ඔත්තු දේව ඉන්න ගෝඨාභය ඇයි දෙයියනේ මේක අල්ලන්න බැරි අපි කියනවා ඒගොල්ලන්ට මේක අල්ලගෙන කිව්වොත් මේකේ පිටිපස්සේ ඉන්නේ මේක කරපුන් තමයි මේකේ වාසිය ගත්තේ කවුද වාස්කිරිද සිද්ධියේ වාසිය පොහට්ටුවට අවාසිය අපිට වාසිය දාන්න කවුද බෝම්බ පුපුරවන්නේ අපි කියනවා මේකේ සාධාරණ පරීක්ෂණයක් කරන්න ද ඇමරිකාවේ FBI රහස් ඔත්තු සේවය දැන් තුන්දෙනෙක් ඇමරිකාවේ අල්ලලා සල්ලි දුන්නට ආයුධ දුන්නට නඩු දාලා තියෙන්නේ ඇයි මේ රටේ මේක බැරි වුනේ මේක කවුද ඉස්සල්ලාම මේ සහරාන් ගැන ඉස්සල්ලාම පරීක්ෂණ කරේ ත්‍රස්ත විමර්ශන ඒකකයේ DIG නාලක සිල්වා අල්ලගෙන නාලක සිල්වාට දැම්ම නාමල් කුමාර කියන පුජ්‍යලේ පැමිණිලා දැම්මා ගෝඨාභය රාජපක්ෂයි මෛත්‍රීපාල සිරිසේන මරන්න ඉන්නවා කියලා අර පරීක්ෂණ කරමු නාලක සිල්වා ගත්තා අතරංගුවට දැන් කොහේ පරීක්ෂණය පරීක්ෂණයක් නැහැ මේක ප්‍රබන්ධයක් මේක සැලසුම් සාගතයක් කියලා ඊට පස්සේ මේක පරීක්ෂණය බාර දුන්නා ජේෂ්ඨ පොලිස් අධිකාරී රහස් පොලිසියේ හිටපු හොඳම නිලධාරියා කිදන නිලධාරියා ශානි අබේසේකරව දගත්තා ශානි අබේසේකර කියන්නේ මේ රටේ මෑත ඉතිහාසයේ ඇමරිකාවේ FBI එක දසරයක් ශිෂ්‍යත්ව දුන්නා මෙයාගේ දක්ෂතාවය නිසා මෙයාවත් දැම්ම හිරේ දැන් පරීක්ෂණ කරන්න කවුරුත් නැහැ අපිට පේනවා මේක පිටිපස්සෙන් කවුද ඉන්නේ අපි චෝදනා කරන ආණ්ඩුවට ඇයි මේක හංගන්නේ හංගන්නේ මේක කරපුන් එළියුණු සායම යන්නේ ආණ්ඩුවේ කියලා අපි තමුන්නාසයට කියනවා අපි අහනවා මේකට වහම මේවා කරන්න මම හිතන්නේ මම වැඩිදුර කතා කරන්න යන්නේ මේ මාස 16 වෙනකොට අලුත් පක්ෂයක් විදියට අලුත් සංවිධානයක් විදියට අපි මුළු රටේම මේ පක්ෂය ව්‍යාප්ත කරලා ඉවරයි අද ඡන්ද මධ්‍යස්ථාන 12700 උතුරු නැගෙනහිර අරුණම ඡන්ද මධ්‍යස්ථාන 11200කින් අද වෙනකොට 8000ක් අපි අපේ පක්ෂයේ දිනන කමිටු හදලා ඉවරයි අපේ පක්ෂය බලාපොරොත්තු වෙනවා මේ අවුරුදු ඉවර වෙනකොට සමාජිකව 150ක් බඳවන්න බලාපොරොත්තු වෙනවා අපේ ඡන්ද 128ත් එක්ක අපිට ඡන්දේ නොදුන්නා අතරමං වෙච්ච UMP ඡන්ද 102මාරයි ඡන්දේ නොදුන්නා අය අරන් අපි කියනවා තියන්න පළාත් සභා මැතිවරණය අපි ලෑස්ති වෙලා ඉන්නේ
අපිට කෙලුණේ අවුරුදු තුනෙන් අවුරුදු එක හැමාරෙන් ආණ්ඩුවට ගෙදර යන්න අපි පළාත් සභා මැතිවරණයෙන් කටයුතු කරනවා කියලා අපි කියනවා එනම් ගෝඨාභය රාජපක්ෂ උන්නේ මහින්ද රාජපක්ෂ උන්නේ අපි ඔය සටන් වලට පුරුදු වෙයි මට මතකයි ඔයගොල්ලෝ එක්ක අහු වෙලා අපිට මහින්දයි ගෝඨාභයයි මෛත්‍රීපාලයි තුන්දෙනාම එක්ක අහු වෙලා නීති විරෝධී විදියට අපේ ආණ්ඩුව ගෙදර හැරියා අපි දවස් 52කින් අධිකරණයට ගිහිල්ලා කොළඹට ලක්ෂ ගාණක් ගෙනල්ලා ඒ අසාධාරණයට විරුද්ධව වැඩ කරා වගේ මේ අසාධාරණේ විරුද්ධවත් අපි ජනතා ගඟක් ගෙනල්ලා ජනතාව සංවිධානය කළා කටයුතු කරන විදිය තමුන්නාසඩ ප්‍රකාශ කරනවා